හරි ඊළඟ තමයි output variable. ඒ කියන්නේ variable එකක් output කරගන්නේ කොහොමද කියන එක. right. දැන් ඔන්න program එකකට යන්. මම variable එකක් හදා ගන්නවා name කියලා. ඒකට මම ගන්නම් කසුන්. දැන් නම කසුන්. මම print එකකුත් දා ගන්නවා name. දැන් මේකේ output එක ඔයාලා දන්නවා කසුන් කියන එක output වෙනවා. print වෙනවා. ඔන්න run කරලා බලමු. කසුන් කියන එක එතන මම දුන්න නම output වුණා. දැන් මට කසුන් කියන එක විතරක් නෙවෙයි මෙන්න මෙහෙම එකක් ගන්න ඕන. my name is කසුන්. my name is කියන එකත් දා ගන්න ඕන මෙතන ඉස්සරහට. හරි. එතකොට මම කරන්නේ මෙන්න මෙහෙමයි. දැන් ඔයා දන්නවා මට my name is කියන එක දාන්න ඕන නම් මෙතන මෙහෙම කරන්න පුළුවන්. හරි. මුලදීම අපි කතා කරා Python output එකක් දෙද්දී print එක ඇතුලේ double quotes ඇතුලේ මොකක් හරි වචනයක් දුන්නොත් ඒ වචන එළියට පෙන්නනවා. හරි. දැන් මට අවශ්‍ය වෙන්නේ my name is කසුන් කියන එක මෙතෙන්ද ගන්න. my name is කියන එක දෙන්න පුළුවන්. හැබැයි කසුන් කියන එක මෙතෙන්ද දෙන්න විදිහක් නැහැ. මම දැන් කරන්න යන්නේ මෙන්න මේ data එකත් එක්ක එකතු කරන්න යන්නේ අර name කියන variable එක. හරි මම දැන් කරන්න යන්නේ එක පැත්තකින් එක කෑල්ලක් අරගෙන අනිත් පැත්තෙන් අරගෙන නම අමුණන්න යන්නේ. හරි ඔන්න my name is plus name. ඔයාට ওই විදිහට plus එක දාලා ඕන වචන දෙකක් තුනක් හතරක් පහක් එක ළඟ ලියා ගන්න පුළුවන්. හරි my name is name කියලා තියෙනවා. දැන් name කියන්නේ variable එකක්. එයාගේ value එක තමයි කසුන්. අපි බලමු මොකක්ද print වෙන්නේ කියලා. save කරගත්තා. ඔයාලට පේනවා my name is කසුන් කියලා පෙන්නලා තියෙනවා. හරි. හැබැයි මෙතන පොඩි අවුලක් තියෙනවා. බලන්න is එකට පස්සේ හිස් තැනක් නැහැ. හරි. ඔන්න ඕකයි මම අර වැඩේ පටන් ගද්දිම කිව්වා මේක හොඳටම logical වැඩ කරන එකක්. හරි. දැන් මෙයාට එහෙම අදහසක් නැහැ my name is is එකට පස්සේ හිස් තැනක් තියන්න ඕන. එහෙම හිතලා කරන්නේ නැහැ කිසිම දෙයක්. අපි කිව්වොත් විතරයි කරන්නේ. මම දැන් කියලා තියෙන්නේ මොකද්ද? මෙන්න my name is හරි is එකට පස්සේ එකතු කරන්න කසුන් කියන නම. කොහෙවත් තැනක කියවිලා නැහැ ඒ අතර හිස් තැනක් තියන්න කියලා. එහෙනම් මට සිද්ධ වෙනවා මෙයාට කියන්න is එකට පස්සේ හිස් තැනක් තියන්න. ඊට පස්සේ අලුත් එක එකතු කරන්න. හරි. right දැන් බලමු. අන්න දැන් හරි. my name is කසුන් කියන එක හරියටම output වුණා. right. ඉතින් ඔන්න ඕක තමයි output variable කියලා කියන්නේ අපිට variable එකක් නිකන්ම නැතුව තව වචනයක් එක ගලපලා වුණත් output කරගන්න පුළුවන්. හරි අපි තව variable එකක් හදාගමු. name to මෙයා ඇවිල්ලා නිමල්. මම මෙතන name to කියලා දුන්නොත් දැන් my name is නිමල් කියන එක print වෙනවා. හරි. මම මෙතන name 1 කියන එක දුන්නොත් දැන් name 1 දුන්නේ මම දැන් name 1 කියලා එකක් නැහැ. මෙතන 1 කියලා දුන්නේ නැහැ නේ මම. හරි. right ඔන්න මම variable එක නම් වෙනස් කරා name 1 කියලා. හරි. name 1 කියලා දුන්නොත් එහෙම බලන්න my name is කසුන් කියලා output වෙනවා. එහෙනම් අපිට ඕනම විදිහකට variable define කරගෙන ඒවා තව වචනත් එක්ක එකට ආන්දලා අපි මේකට කියනවා concat කරනවා කියලා. එකට ආන්දලා output කරන්න පුළුවන්. පැහැදිලිද? right ඕක තමයි variable output කියලා කියන්නේ.